බෝලේ බැට් එකයි මගේනේ, මං මුලින්ම බැට් කරන්නම්. නෑ හරිනේ, මං එහෙනම් දානවා. හරි හරි දාන්න. ඒ අන්න අර පොල් පිත්තකුත් අරන් අදත් එනවා බං. අනේ අදවත් මාව ගන්නකෝ ක්‍රිකට් ගහන්න. උඹ කොහොමද බං ඔය පොල් පිත්තෙන් අපිත් එක්ක ක්‍රිකට් ගහන්නේ? අපිට ඉතින් ඔයාලට වගේ සල්ලි නෑනේ. උඹ ගෙදර පලයන්, අපි උඹව ගන්න නෑ සෙල්ලම් කරන්න. ඒ අර බලහන්කො බං. අඩෝ පව් නේද බං? අපිත් පොඩි කාලේ ඔහමනේ බං. ඒක නම් ඇත්ත තමයි බං. අපිට පොඩි කාලේ හරියට බැට් එකක්වත් තිබ්බේ නෑනේ සෙල්ලම් කරන්න. උඹට මතකද අපිත් පොඩි කාලේ පොල් පිටි කපන් සෙල්ලම් කරා? අපිට ඒ කාලේ බැට් එකක් නැති අඩුව කොච්චර දැනුණද බං. හැබැයි අපි අර කොල්ලට ඒ අඩුව දැනෙන්න දෙන්න හොඳ නෑ බං. ඔව් බං, අපි අනිවාර්යෙන් මූට පුළුවන් උදව්වක් කරමු. මේ මට අදහසක් ආවා. වරෙන්කො යන්න. මල්ලි පොඩ්ඩක් එන්නකෝ. මේක ඔයාට. අනේ ඔය ඇත්තමද අයියේ? ඔව් මල්ලි, අපිත් පොඩි කාලේ ක්‍රිකට් ගහන්න බැට් නැතුව පොල් පිටි වලින් තමයි සෙල්ලම් කරේ. ඒ නිසා අපිටත් තේරෙනවා මල්ලි ඔයා බැට් එකක් නැතුව කොච්චර දුකෙන්ද ඉන්නේ කියලා. Thank you අයියේ. දැන් අර දෙන්න මට පොල් පිත්තා කියලා විහිළු කරන්න නැති වෙයි. එහෙනම් මල්ලි අපි දෙන්නත් එන්නද ඔයාලත් එක්ක සෙල්ලම් කරන්න? හා හා එන්න අයියේ.